සුබ දවසක් කියලා කියන වෙලාව හැමදෙනෙක්ම පයින්දු YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද අපි හදන්න යන්නේ සාමාන්‍ය රුපියල් 60000කට වගේ. ඔව්. රුපියල් 65000කට වගේ අද අපි හදන්න යන්නේ හොඳ VG කාඩ් එකක් එක්ක සාමාන්‍යයෙන් දැනට මේ විදිහට දෙන ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් වගේම ස්පෙෂලි ලාසම ගේම් එක RDR 2 ගහන්න රුපියල් 65000ක PC build එක තමයි ඉතින් අද අපි හදන්න යන්නේ. එහෙනම් වැඩි කතාවක් බලමු මේ build එකේ parts මොනවද කියලා. right. ඉතින් ඔයාලට පේනවා ඇති මේක මම අද තෝරගෙන තියෙන parts. ඉතින් මේක සාමාන්‍ය මේ විදිහ වෙලද පොයි රුපියල් 65000ක විතර මේක build කරන්න. අපි නම් බලමු වැඩි කතාවක් මොනවද මේ parts ටික කියලා. right. ඉතින් සුපුරුදු පරිදි මම මේ විදිහට shop එකේ use items හොයාගෙන යනවා. ඉතින් අපිට තියෙන සාමාන්‍ය build එකක් කරනකොට සාමාන්‍ය PC build එකක් කරනකොට දැන් ඉතින් යන්නේ සාමාන්‍ය DDR4 ඒක ප්‍රධාන හේතුව තමයි DDR3 වල කාලේ අවසන් වගේම දැන් DDR5 වෙනද බෝල්ට ඇවිල්ලා තියෙන. ඉතින් ඒ ඔස්සේ අපිට දැන් ගොඩක් මේ ගේමින් එක්ස්පීරියන්ස් කරනකොට අපි RAM capacity එකට අමතරව RAM එකේ ස්පීඩ් එක අත්‍යවශ්‍ය සාධක. ඒකින් තමයි ඉතින් තෝරගන්න මෙතන DDR4 2100 MHz and 2400 MHz ඉතින් සාමාන්‍ය RAM මේක රුපියල් 5200 වගේ තමයි වෙන්නේ. ඉතින් ඇඩ් කරන දෙයක් නැහැ. ඒක මම හිතන්නේ මගේ query එකට ඔටෝම ඇඩ් වෙලා තියෙනවා. ඔව් ඉතින් ඒක මගේ query එකේ මේ විදිහට තියෙනවා. right. ඉතින් RAM එකෙන් පස්සේ මම ඊළඟ use item එක විදිහට යන්නේ අපේ motherboard එකට. ඉතින් DDR4 build එකක් ගත්තම අපිට මෙතනදී මෙන්න මේ Rs65 ඊට පස්සේ මේ අපි ගොතේ B85 මේ කිසිම motherboard එකකට DDR4 වලට support නැහැ. මේ ඔක්කොම හැලා DDR3 boards. ඉතින් එතනින් හම DDR4 වලට අපිට පටන් ගන්න small board එක තමයි සාමාන්‍ය රුපියල් 10000කට ගන්න පුළුවන් H110 එක. H110 එක ඊට පස්සේ H150 H170 ඔය විදිහට තියෙන හැම board එකම DDR4 support ඒවා. 12 gen 13 gen එකේ support ඒවා තියෙනවා. ඉතින් ඔහොම ගියාට පස්සේ අපිට ඊළඟට හම්බෙන ටිකක් හොඳ H110 board එක තමයි මේ ECS model එක. මම මේක තෝරගන්න එක හේතුවක් උනේ ඇත්තමකම ECS model එකේ H110 එකේ ඇත්තමකොත් එනවා අනිත් board වලට එන්නේ නැහැ. අනිත් H110 වලට M.2 port එක සාමාන්‍ය ASUS ඒවට එනවා ටිකක් rare option එකක් තමයි සාමාන්‍ය H110 board එකට M.2 port එක කෙන එක. ඔය Samsung board වල එහෙමත් ආවා. ටිකක් rare board එක. ඉතින් ඒකින් තමයි මම මේක තෝරගත්තේ. මොකද පසු කාලන අප්ඩේට් එකක් කෙන එකට සාමාන්‍යයෙන් අපි කතා කරත්තේ මේ NVMe drive එකක් නම් මේකත් එක්ක mount කරගන්න පුළුවන් හින්දා කාලීනව හොඳ අප්ඩේට් එකක් පුළුවන් හොඳ සොලියුෂන් එකක් කෙනවල මේ M.2 port එක කෙන එක. ඉතින් මේක තෝරගත්තම අපි build එක මේක රුපියල් 11000ක් වගේ වෙන්නේ. මම ඒකට ඇඩ් කරගත්තා අපි build එකට. right. මම ඒකේ පස්සේ ඊළඟට යන්න. දැන් ඉතින් අපි මේ H110 එක ගත්තට පස්සේ අපිට option දෙකයිනේ තියෙන්නේ. ඔව් H110 එකට option දෙකයි තියෙන්නේ. එක්කෝ අපිට පුළුවන් 6 gen processor දාන්න නැත්නම් 7 gen processor එකක් දාන්න. ඉතින් ඒක නිසා මම තෝරගත්තා මෙතනින් මෙම 7 gen එකකට යනවා නම් එතන ලොකු FPS බූස්ට් එකක් එහෙම නැත්නම් ලොකු ක්‍රියාකාරීත්වයක් නම් මට එච්චර දකින්න හම්බෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ටිකක් වැඩක් කරගන්න පුළුවන් ටිකක් හොඳ ඔප්ෂන් එකක් තමයි ඔයාලට මේ i5 6 gen එක. හැබැයි Intel RDR graphics පැත්ත ගත්තොත් නම් ලොකු වෙනසක් තියෙනවා. මොකද මේක හැල්ලා UHD 500 series එක එතනින් ගියාම අපි ගත්තොත් එහෙම 7 gen හැල්ලා UHD 630 න් පටන් ගන්න. ඒක තමයි වෙනස. ඉතින් onboard graphics ගත්තොත් තමයි පොඩි වෙනසක් තියෙන්නේ. නැත්තම් ඉතින් 6 gen එක හොඳයි. සාමාන්‍ය අපි අද graphics card එක තියෙන මේක රුපියල් 14000ක් වෙනවා. සාමාන්‍ය core 4යි තියෙනවා. සාමාන්‍ය clock speed එක 3.2 GHz තියෙන හින්දා සාමාන්‍ය ගේම් එකක් වුණා ගහ ගන්න පුළුවන් මේ processor එකෙන්. ඒක හින්දා මම මේක ඇඩ් කරගන්නවා අපේ build එකට සාමාන්‍ය රුපියල් වෙනම රුපියල් 14000ක්. right. අපි ඒකෙන් පස්සේ ඊළඟට යන්නේ මොකටද? RAM එකත් ඇඩ් කළා. ඔයාලට පේනවා ඇති. ඉතින් ওই දේවල්ට මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා අපේ graphic card එක. බලමු graphics card වලට ගියොත් එහෙම පිට සාමාන්‍ය දැනට ආපු ගේම්ස් ටික ගහ ගන්න පුළුවන් වෙන්නත් ඕනි. අපේ ස්පෙෂල්ම ගේම් එක ගහ ගන්න පුළුවන් වෙන්නත් ඕනි. RDR2 එක. ඉතින් ඔය ඔක්කොම තියෙන හොඳම choice එක තමයි සාමාන්‍ය 1080p වලින් RDR එහෙම ගහනකොට හොඳ graphic එක 1060 3GB එක. මම මේක තෝරගන්න එක හේතුව තමයි power consumption එක. ලංකාවේ ජීවත් වෙනවා නම් මාෂාල්ලා ඔයගොල්ලන්ට සාමාන්‍ය power consumption එක හිතන්න වෙනවනේ. ඉතින් ඒකෙන් තමයි මම GTX1060 තෝරගත්ත. මේකට තමයි රුපියල් 30000ක් විතර තමයි වෙන්නේ. 30000ක් 29000ක් කොහොමද 25000 30000 අතර මුදලකට ඔයාලා මේක ලංකාවේ ඇතුළත මිලදී ගන්න පුළුවන්.
ඉතින් ඔය ගාන තමයි වෙන්නේ සාමාන්‍ය මේ කාඩ් එක මේ වගේ ප්‍රයිස් එකකට ගියොත් ඉතින් ඔයාලට පේනවා ඇති රුපියල් මම මෙතන 29000 කියන මිල ගන්න එකතු කරලා තියෙන්නේ හරි ඉතින් ඒක ඇඩ් කරගත්තා ඉතින් සාමාන්‍යයෙන් අපි 6 gen 7 gen processor එකක් ගත්තාම මේක එච්චර හීට් වෙන්නෙත් නැහනේ ඉතින් මේකට සාමාන්‍යයෙන් normal CPU cooler එක හොඳටම ප්‍රමාණවත් අපි කියන්නේ ස්ටොක් කූලර් එක පොඩ්ඩක් හරියට ටිකක් normal ස්ටොක් කූලර් එක හොඳයි මේ අපි ගොත්තේ කූලර් මාස්ටර් නැත්නම් මොකද බ්‍රෑන්ඩඩ් ස්ටොක් කූලර් මේ જાති එකක් ටිකක් හොඳයි 1500 කූලර් සාමාන්‍ය ඔයාලට සෙල්සියස් එක 75 වගේ කිට්ටුවෙන් තියන 75 85 කිට්ටුවෙන් තියන වැඩක් කරගන්න පුළුවන් හොඳ තර්මල් එක පාවිච්චි කරලා ඊළඟ ස්පෙෂල්ම දේ තමයි අපේ ස්ටෝරේජ් ඩිවයිස් මම මෙතැන්දි තවදුරටත් තෝරගත්තේ M.2 ඩ්‍රයිවර් තෝරගත්තා මෙතැන්දි මම තෝරගත්තේ SAMDISC M.2 මොකද අපිට ඉස්සරහට අපේ වැඩවලට සාමාන්‍ය දැන් මේ වෙද්දී Windows 11 ඇහිලා තියෙන ඒ වගේම තමයි දැනට පාවිච්චි කරන ගොඩක් OS වලට අපේ SSD එකක් තිබ්බම ස්පීඩ් PC කොන් කරගන්න වගේ සාමාන්‍ය softwares උනා ඉක්මනට run කරගන්න පුළුවන් තමයි මෙතනදී 128 M.2 එකක් use කරේ right ඒක 3500 වගේ වුණා හරි ඊට පස්සේ වගේ secondary storage එක ඉතින් මම තෝරන්නේ 500GB hard එකක් ඉතින් මෙහෙමයි මේක ඉතින් ඔයාගේ මිල ගණන් වෙනස් වෙන එක තමයි වෙන්නේ සාමාන්‍ය මේ ඔයාලට SSD එක නැතුව hard disk විතර දැම්ම තව ටික ගණන් අඩු කරගන්න පුළුවන් ඔය ඔක්කොටමත් එක්ක සාමාන්‍ය දැන් ගියේ මේකට hard drive එකත් එක්ක සාමාන්‍ය මෙතනට ගිහින් තියෙනවා hard drive 3100ක් ඉතින් ඔයකයි අපි දැන් කතා කරන්නේ කේසින් එක මේ වගේ low spec PC එකක් හැදුවට පස්සේ සාමාන්‍ය අපි කේසින් එකක් පැත්තට ගියාම සාමාන්‍ය රුපියල් 20000 30000 කේසින් දාන්නේ නැහැ නේ තියෙන ගානටම කේසින් එක දාන්නේ එකක් කස්ටමර්ගේ පැත්තෙන් කස්ටමර්ගේ බජට් එක සෙට් වෙන්න ඕන හින්දා 4500 මෙන්න මේ රුවික්ස් එකේ ඇහිලා තියෙන ටිකක් ලිනියෙන් කේසින් එක මේක සාමාන්‍ය අලුතෙන් ආපු කේසින් මොඩල් එකක් ඉස්සරහෙන් හොඳ එයා කූල් එකක් ඇතුළට ගන්න පුළුවන් කේසින් එකක් පොඩ්ඩක් අමුතු ලුක් එකක් තියෙන Lenovo PC වලට එන ලුක් එක මේකටත් තියෙනවා රුපියල් 7500 තමයි වෙන්නේ ලංකාව ඇතුළට ඉතින් ඔය දේවල් එක්ක අපේ PC එකට යන මේ රුපියල් 73300 ඉතින් මතක තියෙන මෙතන power supply අපි ඇඩ් කරේ නැහැ මොකද වෙබ්සයිට් එක අපි අද බලපු වෙබ්සයිට් එකේ power supply in stock තිබෙන තින්දා ඒ කෙසේවත් ඔයාලට කොහොමද මේක PC එක බිල්ඩ් කරන රුපියල් 65000 වගේ මුදලක් යනවා ඔයාලට මෙතනදී අපි ඇඩ් කරපු සමහර දේවල් නැතුවට පුළුවන් hard drive එක අඩු කරගන්න කේසින් එක මිල අඩු කරගන්න සහ processor සාපේක්ෂව ඔයාලට රුපියල් 65000ක් වගේ අඩුවකට හදා ගන්න පුළුවන් power supply එකත් එක්ක මේ වෙද්දි ලංකාවේ මේ වගේ බිල්ඩ් එකක් ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බා ඇයි ළඟදී බිල්ඩ් ගේන්නේ නැති කියලානේ ඉතින් මම ගෙනාවේ නැත්තේ නෑ ඇත්තටම මට ටයිම් තිබුණේ නෑ ඉතින් ඒකයි මම මේකේ ෂෝට් වීඩියෝ එකකින් අද බිල්ඩ් එක ගෙනාවේ ඉතින් වීඩියෝ එක තත්ත්වයට බලන්න ෂෙයා කරන්න ඉතින් ඉස්සරහට PC බිල්ඩ් වල කොටේෂන්ස් දේව ඕන නම් ඉතින් කමෙන්ට් එකක් දාන්න ඔන්න ඉතින් හැමෝටම අලුත් වීඩියෝ එකකින් තව ඔයගලන්ට සුබ දවසක්